මව් පදවිය උත්තම පදවියයි ලොවේ. ගණනින් හෝ පමණින් කිව හැකිද නොවේ. සිව් බඹ විහරණින් ජීවන ගමන ගෙවේ. කෙදර බුදුන් විය අම්මා ලැබුව භවේ. පියගුණ ලොවේ මහා මෙරටත් වැඩිය උසයි. සමකල වස්තුවක් බිහිවී නොමැත කියයි. හද පතුලේ දරු සෙනෙහස අසම සමයි. දැසින් දුටුව දෙවියන් පිය තුමා තමයි. මව්පිය ගුණයන් නැති මුත් ලොව අපමණ හද රැඳූ. එනමුත් ඇතැමුන් පවසයි අසංවරව ගී සින්දු. කරදඬු උස් මහත් කරලා දැනුමින් හරි මඟ කැන්දු. දරුවන් දැක හැකිය මව්පිය වරුනට වැරහිලි හැන්දු. දරුවන් දැක හැකිය මව්පිය වරුනට වැරහැලි ඇන්දු.